වලා වලා වල් බල්ලා බලු බද්ද තිබ්බ තිබ්බ ලංකාවේ තිබ්බා. ඒ ළමයි ඒ ගෙදර ඉන්න සුනඛයෝ සංඛ්‍යාව ඒ උන්ගේ ජාතිය. මොකද කොට මොඩලකින් උස යන්නේ නැති ළමයි. නමුත් සද්ද දාන්න එක මොකද්ද මේ ෂිට්සු ෂිට්සු. උගේ දෙන්න එනවා මම්පර යනක් හරිද? පිචික් ගෙදර ඇති හරිද? ඌ යනවා රොට්වයිලර් ගේම ඉල්ලගෙන. හරිද කියන්නේ ෂිට්සු ඉන්නේ නැත උසන් බං. දැන් බලට වෙන එක තරහ වෙයිද නෑ නේ. නෑ හොඳයි තමා තුර ආස හරිද? හොඳ හරි. පණ්ඩිතයි නේද? ඔය හරිද ගෝතයා. නෑ පොඩ්ඩක් කියන්නේ ඌ බුර බුර පස්සට යන්නේ. හැබැයි ගේම ඉල්ලන කොට අපි සයිලන්ට් වුණොත් ඌ ඉස්සරහට එලා ගේම ඉල්ලනවා. පොඩ්ඩක් අපි ඉස්සරහ ඌ ආයි පස්සට යනවා. කොට ගෝතේ හරිද? ඌට පොඩි බද්දක් ගහනවා. ඊළඟ මේ සාමාන්‍ය රොට්වයිලර් කෙනෙක් ඉන්නවා නම් ඇමරිකන් බුලියෙක් ඉන්නවා නම් ඌට ලොකු බද්දක් ගහනවා. වලා වලා වල් බල්ලා. හරිද? ඌට සාමාන්‍ය එකක් කරලා ඉතින් මොනේද? අල්ලපු ගෙදර එකෙක් කියලා කියන්න බෑනේ අපිට බදු ගන්න යනවා මිනිස්සු මේ අපේ ගෙදර නේ පාරේ එකෙක් කියනවා හරිද? ගානේ ඌට පොඩ්ඩ අඩුවෙන් ගහන්නේ. හරිද වලා? හරිද? ඒ වගේ බලු බද්ද. ඉස්සර තිබ්බ හොඳ දැන් නෑ මං කියන්නේ එකක් ගහන්න ඕන හරිද නෑ බලු බද්ද.